ඔයත් තනි තට්ටුවේ හුරු බුහුටි ගෙදරකට කැමති කෙනෙක් නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක සේව් කරලා තියාගන්න. පර්චස් 8ක බිම් ප්‍රමාණයක තමයි මේ ගෙදර ඩිසයින් කරලා තියෙන්නේ. මේ තමයි මේ ගෙදර තියෙන කිචන් එක. කිචන් එක යුනික් ස්ටයිල් එකකට ඩිසයින් කරන්න මේගොල්ලෝ කටයුතු කරලා තියෙනවා. ඒක ඇත්තටම හරිම ලස්සනයි. මේ කිචන් එකේ තියෙන විශේෂම දේ තමයි කිචන් එකේ ඉඳන් මේන් ගේට් එක පේන විදිහට තමයි මේගොල්ලෝ කිචන් එක ඩිසයින් කරලා තියෙන්නේ. ඒ වගේම මේ ගෙදර කාමර තුනක් තියෙනවා, බාත්රූම් දෙකක් තියෙනවා. එතකොට මාස්ටර් බෙඩ්රූම් එක ගත්තම ඇටැච් බාත්රූම් තමයි තියෙන්නේ. මේ ගෙදර කාමර සහ බාත්රූම් ගත්තම හොඳ ස්පේස් එකක් තියෙනවා වගේම හොඳ එලිගන්ට් ලුක් එකකුත් අපිට බලා ගන්න පුළුවන්. පර්චස් 8ක බිම් ප්‍රමාණයක් තියෙන මේ ගෙදර ගේ වටේම හොඳ ස්පේස් එකක් තියෙන විදිහට මේගොල්ලෝ ගේ ඩිසයින් කරලා තියෙනවා. විශේෂයෙන් කියන්න ඕනේ කා පවුච් එක ගත්තම හොඳ ස්පේස් එකක් තියෙන විදිහට මේගොල්ලෝ කා පවුච් එකක් ඩිසයින් කරලා තියෙනවා. ආරක්ෂාකාරී වටපිටාවක් වගේම නිഷ്කලංක පරිසරයකට හිමිකම් කියලා තියෙන මේ ගෙදර තියෙන්නේ කිරිවත්තුටුව ප්‍රදේශයේ. ඒ වගේම කියන්න ඕනේ මහරගම හොරණ පාරට මීටර් 50ක් තමයි මේ ගෙදර ඉඳන් තියෙන්නේ. ඔයත් තනි තට්ටුවේ මේ වගේ ගෙදරකට කැමති නම් දැන්ම කෝල් කරන්න පහළ තියෙන නම්බර් එකට. ඔබත් සුන්දර නිවසක හිමිකාරයෙක් වෙන්න කැමති නම් දැන්ම ඉස්සර රියල් එස්ටේට් YouTube channel එක subscribe කරන ගමන් FB page එක follow කරගෙන යන්න.